Hello guys, අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ WhatsApp username එක දාගන්න විදිය. අපි WhatsApp එකට ගිහිල්ලා setting වලට යන්න. setting එක ඊට පස්සේ මගේ චතුම් කියලා තියෙනවා, ඒක ටච් කරලා වගේ ඒකත් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ username කියලා වෙනවා, ඒක ටච් කරලා සුදු බොත්තම වන්න. ඊට පස්සේ මෙතන ඔයාලට වැටෙනවා username. මම දාගන්නවා කවීෂ කියලා. හරි. අපි ඒක සුදු බටන් එක මේ කරලා ඩන් කියන බටන් එක දීලා හරි පැක් වුණා. ඊට පස්සේ මෙතන පේනවා කවිෂ කියලා. හරි, ඊට පස්සේ ඔයාලා මේක මේ එඩිට් කරගන්න ඕනේ. ඒ කියන්නේ චේන්ජ් කරගන්න ඕන නම් එඩිට් කියන එක ඔබන්න. හරි, චේන්ජ් යූසර් නේම්. හරි. ඒ යූසර් නේම් එක ඔයාලට ආයෙ දෙන්න පුළුවන්. හරි, මං දෙනවා නිම්සර කියලා. එතන මේකේ දෙද්දි ඔයාලට අංක වැටෙනවා සමහර වෙලාවට. සමහර අංක වැටුනහම ගැලපෙන්නේ නැත්නම් යට තියෙන යූසර් නේම් අන්න. එතකොට මං දෙනවා 27 39 යූසර් නේම් එක. හරි. එතකොට ඕකේ දෙන්න ඔතනින්. දැන් එතනින් බැක් වෙනාට පස්සේ ඔන්න පෙන්වන නිම්සර.